ඉතින් මොකද වෙන්නේ, ඔන්න අදත් අපි ආවේ ඉතින් අලුත් වීඩියෝ එකක් අරගෙන. ඉතින් මේ මගේ channel එකෙන් දාන දෙවෙනි වීඩියෝ එක තමයි. ඉතින් මේක ඉතින් මට වීඩියෝ දාන්න බැරුව ගියා. ඉතින් ඇත්තටම කිව්වොත් ඉතින් කමක් නෑ. ඉතින් මේ වීඩියෝ එක අනිවාර්යෙන් ලයික් කරන්න, ඉතින් මේක ෂෙයා කරන්න. ඉතින් අද වීඩියෝ එක කතා කරන්න යන්නේ ඉතින් ඔයාලට ඕනම බණ්ඩල් එකක් හරිද, ගේම් එකේ තියෙන ඕනම බණ්ඩල් එක ඉතින් ඔයාලා ඇකවුන්ට් එකට ඇඩ් කරගන්න තමයි මේක බග් එකක් හරිද. බග් එක ඉතින් සියයට සියයක් සාර්ථකයි හරිද. මේ ගොඩක් අය දන්නේ නෑ. ඉතින් මේක ගොඩක්ම වටින්නේ TikTok content හදන අයට. ඉතින් සුපිරිටම ඕන TikTok එකක් හදාගන්න පුළුවන්. ඉතින් මං ඔයාලට පෙන්නන්නම් ඉතින් කොහොමද කරන්න කියලා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා මගේ channel එක තාමත් subscribe නොකරපු අය ඉන්නවා, එයාලා subscribe කරන්න කියලා මතක් කරනවා. මේ වීඩියෝ එක ඉතින් යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඉතින් මේ channel එකේ වැඩි subscribe නෑ. ඉතින් මං කලින් channel එක නැති වුණාට පස්සේ මේක තමයි හැදුවේ. ඉතින් ඔයාලට තියෙන්නේ ඉතින් මට කරන උදව්වක් ඉතින් මේ channel එක subscribe කරලා තියාගන්න. අපි යන් අපේ වීඩියෝ එකට. Feels right, it feels right, yeah. I can only say that it feels right, it feels right, it feels right, yeah. I can only say that it feels right. හරි ඉතින් මං ඔයාලට කියලා දෙන ඉතින් කොහොමද කරන්න කියලා. ඉතින් මගේ දැනට තියෙන්නේ මේ වගේ මෙන්න මේ කිට් එක දාන් ඉන්න. අපි බලමු ඉතින් කොහොමද මෙතනට සකුර බණ්ඩල් එක ඇඩ් කරගන්න කියලා බලමු. ඉතින් ඔයාලට පොඩි දෙයක් ගන්න ඉතින් මේ ඉතින් කස්ටම් එකට යන්න. ඉතින් මේ කස්ටම් එකට යන්න දෙන්නේ. හරි ඉතින් මේ කස්ටම් එකට ගියාම මම කස්ටම් නෑ පොඩ්ඩක් ඉන්න. කස්ටම් කාඩ් නෑ. අපි කස්ටම් කාඩ් එක ගමු මෙතන පැත්තට ඉන්න. ඉතින් හරි හරි කස්ටම් කාඩ් එක ගත්තා. දැන් අපි යමු මේ බලමු. ඉතින් ඔයාලට තියෙන්නේ මේ කස්ටම් එක ඕපන් කරලා මෙතන මොකේ පාස්වර්ඩ් එකක් දාගන්න. හරි කස්ටම් එක හදන්න දෙනවා. හරිද? ඊට පස්සේ ඔයාලට මෙතන අර නිකන් අර කැන්සල් කරන කඳුරට එහා පැත්තෙන් අර නේ අර ගෙයක් වගේ අයිකන් එකක් තියෙන නිකන් අර ගෙයක් වගේ තියෙන්නේ. අර මගේ නේම් එකට එහා පැත්තෙන් තියෙන්නේ සෙටින් එකට එහා පැත්තෙන් ගෙයක් වගේ එකක් තියෙන්නේ. ඒක එබුවාම අපේ ලොබියට යන්නේ. හරිද? එහෙම ගියාම හරි දැන් ඔයාලට තියෙන්නේ BR region එකට යන්න. මේ විදිහට BR region එකට යන්න. අපි බලමු කාගේද ගන්න මුලින්ම. හරි අපි රීජන් එකේ 13 වෙනි ඇකවුන්ට් එක බලමු. හරි එයා සකුර බණ්ඩල් එක දාන් ඉන්නේ. හරිද? මේ විදිහට පොඩ්ඩක් ඉන්න තියෙන්නේ. ඉතින් මේක සියයට සියයක් සාර්ථකයි. හරිද? ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ දැන් උඩින් පෙන්වන අර කස්ටම් එක ගැන ඒ කස්ටම් එකට මේ විදිහට යන්න තියෙන්නේ. හරි. දැන් කෙලින්ම අපි කස්ටම් එක ඇතුළට යන්න. ඊට පස්සේ ඔයාලා පැත්තෙන් පෙන්නනවනේ. ඉතින් ඔයාලා ප්‍රොෆයිල් ෆොටෝ එක තියෙන්නේ. මගේ නම දාලා මෙන්න ඒක උඩ ඔබන්න දැක්කද? මෙහෙමයි කරන්නේ. ඉතින් පොඩි දෙයක් කරන්න තියෙන්නේ. ඉතින් අපිට ඕනම බණ්ඩල් එකක් දාගන්න පුළුවන්. සුපිරියක් තමයි ඉතින් සකුර දාගත්තා කියන්නේ. ඉතින් ඔය TikTok හදන අයට මේක සුපිරි. අපි බලමු තව කොහොමද හදන්නේ කියලා. අපි ඒ විදිහටම ආයේ මේකට යන්න. රීජන් එකට යන්න තියෙන්නේ BR region එකට ගිහිල්ලා අපි බලමු හිප් හොප් දාගෙන ඉන්න කාගේ ඇකවුන්ට් එක බලමු. රසියාගේ ඇකවුන්ට් එක බලමු. අන්න එයා හිප් හොප් කැප් එක දාගෙන ඉන්නේ. හරි අපි බලමු මේක ගන්න පුළුවන්ද කියලා. මේ විදිහට ගියා. මේ බලන්න යන්නේ සුපිරි. ඉතින් මේක නම් සුපිරියක් තමයි. ඉතින් ඕනම කෙනෙක්ට පුළුවන් ඉතින් මේක කරන්න. මහා ලොකු දෙයක් නෙමෙයි. ඉතින් මේක ඉතින් චූටි බග් එකක් හරිද? TikTok හදන අයට ඉතින් සුපිරියක් තමයි. ඉතින් මේක ඉතින් ඕන කෙනෙක්ට හදාගන්න පුළුවන් සුපිරිම බග් එකක් තමයි. ඉතින් ඔයාලට ඉතින් පොඩි දෙයක් කරන්න තියෙන්නේ මේ විදිහට ගියා. මේ විදිහට ගත්තා හිප් හොප්. හිප් හොප් තියෙන ඉතින් ඔයාලට ඕන තරම් TikTok හදාගන්න පුළුවන්. ඉතින් සුපිරියක් තමයි. කෙලින්ම ආයෙ සුපිරි. හරි ඉතින් මෙන්න මේ විදිහට තමයි ඉතින් ඒක කරන්න ඉතින් පොඩි දෙයක් කරන්න තියෙන්නේ. ඉතින් ඔයාලා මේකෙන් ඉතින් මොනවා හරි දැනගත්තා නම් ඉතින් අනිවාර්යෙන් channel එකට like කරන්න, comment කරන්න, channel එක subscribe කරන්න කියලා මතක් කරන්න. ඉතින් මේ වගේ සුපිරිම අලුත් වීඩියෝ එකකින් අපි ආයේ ඉස්සරහට ගේනවා. ඉතින් තව ඉතින් ප්‍රැන්ක් වීඩියෝස් එකක් දෙකක් ගේනවා. ඉතින් බලමු ඒක ඉස්සරහට තමයි. ඉතින් දැන්ට ඉවෙන්ට් වීඩියෝ මම නවත්තලා තින්නේ. ඉවෙන්ට් වීඩියෝ දැන්ට දාන්නේ නෑ. ඉතින් අපි බලමු ඉස්සරහට වීඩියෝ ගේන්න බලමු. ඉතින් ඔයාලට තියෙන මේ channel එක subscribe කරලා තියාගන්න. අදට ගිහින් එන්න. ඔයාලට සුබ දවසක්.